අද අපි කතා කරමු මෘදුකාංග සම්බන්ධව, සොෆ්ට්වෙයාර් සම්බන්ධව, රයිට්? පරිගණකයක් තුළින් යම්කිසි කාර්යයක් ඉටු කර ගැනීමට ලබා දෙන උපදෙස් සමූහයකට අපි කියනවා මෘදුකාංගයක් කියලා කියනවා. පරිගණකයට අපි යම්කිසි විධාන පද්ධතියක් ලබා දෙනවා මේ අනුව ක්‍රියා කරන්න කියලා. එතකොට මෘදුකාංග ප්‍රධාන කොටස් දෙකකට බෙදෙනවා. අපි ඒකට කියනවා පළවෙනි ක්‍රමයට සිස්ටම් සොෆ්ට්වෙයාර්, ඇප්ලිකේෂන් සොෆ්ට්වෙයාර්. පද්ධති මෘදුකාංග සහ යෙදුම් මෘදුකාංග කියලා කොටස් දෙකක් තියෙනවා. පරිගණකයට වැදගත් වෙන්නේ මේකෙන් පද්ධති මෘදුකාංග කියන කොටස. මෙන්න මේ පද්ධති මෘදුකාංග ක්‍රියාත්මක වෙන්නේ ප්ලැට්ෆෝම් එකක් විදිහට. ඒ කියන්නේ පද්ධති මෘදුකාංගයක් මත තමයි යෙදුම් මෘදුකාංගයක් ක්‍රියාත්මක වෙන්නේ. අපිට පද්ධති මෘදුකාංගයක් ඉන්ස්ටෝල් කරන්න නැතුව යෙදුම් මෘදුකාංගයක් ක්‍රියාත්මක කරන්න බෑ. අපි බලමු උදාහරණ මොනවද කියලා. දැන් පද්ධති මෘදුකාංගයේ උදාහරණ ගත්තොත් Windows මෙහෙයුම් පද්ධති අපිට ගන්න පුළුවන්. ඊට අමතරව Ubuntu, Linux යෙදුම් මෘදුකාංග විදිහට අපි අඳුන ගන්න පුළුවන්. ගත්තොත් WhatsApp, Facebook, YouTube, Microsoft Excel ඒ වගේ ගොඩාක් තියෙනවා යෙදුම් මෘදුකාංග. ඒ යෙදුම් මෘදුකාංග ක්‍රියාත්මක වෙන්න නම් අනිවාර්යෙන් පද්ධති මෘදුකාංගයේ අපේ පද්ධති ඉන්ස්ටෝල් වෙලා තියෙන්න ඕනේ. එතකොට මෙහෙයුම් පද්ධති කියන්නේ ඒකේ තියෙන එක උදාහරණයක්. දැන් අපි උදාහරණයක් විදිහට ගත්තොත් ඉඩමකුයි ගෙදරකුයි උදාහරණයකට ගන්නකො. එතකොට අපි බැලුවොත් මේ ඉඩමද ගෙදරද වැඩියෙන් වටින්නේ කියලා අපෙන් ඇහුවොත් අපිට එකපාරටම ඒකේ මතක් වෙන්නේ උත්තරේ දෙකම වටිනවා කියලා නේ. එහෙම නෙවෙයි. හරි. සාමාන්‍යයෙන් අපි ගත්තොත් ඉඩම වටිනවා. ඇයි ඒ? ඉඩම මත තමයි නිවස ඉදි කරන්නේ. හරි. ඔය ඉඩම කියන්නේ පද්ධති මෘදුකාංගයක් විදියට. නිවස කියන්නේ යෙදුම් මෘදුකාංගයක් විදියට ගත්තොත් අපිට මේ දෙකෙන් මේ පද්ධති මෘදුකාංග. එහෙම නැත්නම් ඉඩම තමයි වටින්නේ. ඒ කියන්නේ ඉඩම මත තමයි නිවස ඉදි කරන්නේ. අනුන්ගේ ඉඩමක ගෙයක් හදලා වැඩක් නෑනේ. එතකොට අපිට ඉඩම අයිතිකාරයා ඇවිල්ලා කිව්වොත් අරන් යන්න කියලා උස්සන් යන්න බෑනේ ගෙදර නේද? ඒ හින්දා අපි සාමාන්‍යයෙන් අර ඉඩමට වටිනාකම දෙනවා වැඩි. ඒ වගේ තමයි අපි පද්ධති මෘදුකාංග වලට දෙන වටිනාකම වැඩි. පද්ධති මෘදුකාංගයක් ඉන්ස්ටෝල් කරලා තිබ්බොත් විතරයි අපේ පරිගණකේ යෙදුම් මෘදුකාංග අපිට දාගන්න පුළුවන්. පද්ධති මෘදුකාංග කොටස් කීපයක් තියෙනවා. මෙහෙයුම් පද්ධති, උපයෝගිතා මෘදුකාංග, භාෂා පරිවර්තක කියලා කොටස් තුනකට බෙදෙනවා. එතකොට මේ භාෂා පරිවර්තක තව කොටස් තුනකට බෙදෙනවා. ඇසෙම්බ්ලර්, සම්පාදක සහ අර්ථ වින්‍යාසක කියලා කොටස් තුනකට. එතකොට මෙහෙයුම් පද්ධති ගැන අපි දන්නවා ඔපරේටිං සිස්ටම්ස්, Windows, Linux, Ubuntu වගේ ඒවා ගන්න පුළුවන්. උපයෝගිතා මෘදුකාංග කියන්නේ මොනවද? ඒ කියන්නේ පරිගණකයේ ධාවනය සඳහා අත්‍යවශ්‍ය නොවන. හැබැයි ඒක තිබ්බොත් පරිගණකයට හොඳයි. දැන් උදාහරණයක් විදිහට ඇන්ටි වෛරස් ගාඩ් එකක් ගන්න, ඩිෆ්‍රැග්මන්ටේෂන් ටූල්ස් ඒ වගේ ඒවා ගන්නවා. මේ යෙදුම් මෘදුකාංග Facebook ඒ වගේ ඩේටාබේස්, ස්ප්‍රෙඩ්ෂීට් පද්ධති මේ ඔක්කොම ක්‍රියාත්මක වෙන්නේ පද්ධති මෘදුකාංගයක් අපේ පරිගණකේ ඉන්ස්ටෝල් කරලා තිබ්බොත් විතරයි.